දී රුපියල් 61,000කට මේ කුසුම් වඳුර මම තීරණය කරා. ඒ මහත්මයා අතින්, ඒ මහත්මයාගේ සහෝදරියක් වෙන්න ඕන. මේ සහෝදරිය අතින් පූජා කරන්නට මේ අවස්ථාවේදී උදව් උපකාරය සියලු දෙනාගේම ලැබුණා. මේ සියලු දෙනාටම බිරිඳු අනුසාරයෙන් රුපියල් 60,000කට මේ මල් අඩ්ඩිය මං තීන්දුව කරා. ඒ වගේම ඔබ හැම දෙනාටම බුද්ධ ධර්ම සංඝ කියන ත්‍රිවිධ රත්නත්‍රයේ ආශිර්වාදය ලැබේවා. ලොවුතුරු අමාමෑණී භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුකූලව සබ්බේ සංඛාරා අනිච්චාති යදා පඤ්ඤාය පස්සති අති නිබ්බින්දති දුක්ඛෝ ඒෂ මග්ගෝ විසුද්ධියා. මොහොතෙන් මොහොත තප්පරෙන් තප්පරේ අපේ ජීවිතයේ අනිත්‍ය භාවනාවට අනිත්‍යයට කිට්ටු වෙනවා හා සමානව මේ මල් පූජාවෙමුත් අනිත්‍යයි මෙනෙහි වෙන්නේ. එය යථා තත්ත්වය අවබෝධ කරගත්තු දවසට අමා මෑණියන් වහන්සේගේ ශ්‍රී මුඛයෙන් දේශනා කරනවා ඒ තැනැත්තා තැනැත්තිය අමා මහා නිර්වාණ සම්පත් ලබනවා කියන එක. එවන් උතුම් පින්කමකටයි ඔබ සහභාගී වුණේ. මල් අට්ටිය රුපියල් 60,000ටයි තීන්දුව වුණේ. මෙන්න අපේ ජේම්ස් අධිපති සෙනේවර මහත්මයා වෙනුවෙන් ඔබතුමියගේ නම කියන්නකෝ නෝනා. සුභාසිනී නෝනා වෙනුවෙන් මෙන්න අපි කරන සුභ ආශිංසනා. සුභාසිනී නම දරනා පින්බර නෝනව එනවා..